Ishis Kitchen එකට ඔයගලන් හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. මම අද හදන්න යන්නේ බටර් කේක් එකක්. ඉතින් අපි බලමු බටර් කේක් හදන්න අවශ්‍ය දේවල් මොනවද කියලා. මම මෙතන අරගෙනවා බටර් ග්‍රෑම් 250ක්, ක්‍රීම් මිශ්‍රණ දෙකක්, බිත්තර 4ක්, ඒ වගේම සීනි ග්‍රෑම් 250ක් අරන් තිනවා, පිටි ග්‍රෑම් 250ක්, වැනිලා තෙහෙළු දෙකක්, බේකින් පවුඩර් තෙහෙළු දෙකක් අරන් තිනවා. අපි සීනි ගන්නකොට හොඳටම කැට හීනක අරගන්න ඕනේ. එහෙම නැත්නම් අපි ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. ඒ වගේම බටර් ගන්නකොට කාම උෂ්ණත්වයෙන් අරගන්න ඕනේ. ඔයගලන්ට බටර් නැත්නම් මාගරින් අරගන්න පුළුවන්. අපි දැන් කේක් එක හදමු. අපි මුලින්ම පාන් පිට වලට බේකින් පවුඩර් එකතු කරලා 3 පාරක් හලා ගන්න ඕනේ. මෙහෙම 3 පාරක් හලා ගත්තම පාන් පිට වලට හොඳට බේකින් පවුඩර් මිශ්‍ර වෙනවා. අපි මේ වෙද්දී කේක් එක දමන ට්‍රේ එක පාර්ච්මන්ට් පේපර් එක දාලා ලෑස්ති කරලා තියෙන්න ඕනේ. ඒ වගේම අපේ oven එක සෙල්සියස් අංශක 180ට ප්‍රී හීට් කරලා තියෙන්න ඕනේ. අපි දැන් බටර් සීනි බීට් කරගන්නයි යන්නේ. මම දැන් සීනි ටික එකතු කරගත්තා. පොඩ්ඩක් කවලම් කරගනිමු. අපි දැන් බටර් සීනි හොඳට බීට් කරගන්න ඕනේ. බටර් මිශ්‍රණය ක්‍රීම් එකක් වනතුරු බීට් කරගන්න ඕනේ. අපි බීට් කරනකොට එකම අතට බීට් කරගන්නත් ඕනේ. බටර් මිශ්‍රණය විනාඩි 5ක් විතර බීට් කරා. ඔයගලන්ට පේනවා ඇති ලා 5ක් අරගෙන තිනවා. මම දැන් බිත්තර එකින් එක තමමින් බීට් කර ගන්නවා. මේ ආකාරයට බිත්තර එකින් එක එකතු කරගෙන බීට් කර ගන්න ඕනේ. අපි බිත්තර එකතු කරාම ගොඩක් වෙලා බීට් කරන්නේ නැහැ. මම දැන් මෙල්ල තෙහෙළු දෙක එකතු කර ගන්නවා. මම දැන් බටර් මිශ්‍රණයට පිටි ඒ වගේම කිරි එකතු කර ගන්නයි යන්නේ. මුලින්ම පිටි වලින් කොටස් කරනවා. ඉතින්ලා මේ විදිහට තෙල්ල ගැනීමක් කරනවා. මේ වෙලාවට බීට් කරන්නේ නැහැ. මික්ස් කර ගැනීම විතරයි කරන්නේ. බටර් මිශ්‍රණය බීට් කරපු පැත්තටමයි කවලා කරන්න ඕනේ. දැන් මම කේක් බටර් එක ට්‍රේ එකට එකතු කරනවා. කේක් බටර් එක ට්‍රේ එකට දාගෙන ඉවරයි. ඊට පස්සේ එයා බබල්ස් යන අපි මේ විදිහට සක්තු කරන්න ඕනේ. ඊට පස්සේ සෙල්සියස් අංශක 180 විනාඩි 35 40 අතර කාලයක් අපි මේ කේක් එක බේක් කරගන්න ඕනේ. ඒ වගේම පළමු විනාඩි 20 ඇතුළත oven එක අරගෙන යන්න එපා. දැන් මගේ කේක් එක බේක් වෙලා තියෙන්නේ. මේ කේක් එක බේක් වෙන්න විනාඩි 35ක කාලයක් ගියා. ඉතින් කේක් එක බේක් වෙන යන වෙලාව oven එක අනුව වෙනස් වෙන්න පුළුවන්. මම දැන් මේ කේක් එක නිවෙන්න පස්සේ කපා ගන්න යනවා. ඉතින් මේ කේක් එක සොෆ්ට් එකට තියෙනවා. ඕගොල්ලෝ මේ වගේ රසවත් බටර් කේක් එකක් හදලා රස බලන්න. ඉතින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඒ ළඟ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඔයාලට සුබ දවසක්.